මාර්ගෙන් අපි ජීවත් වෙන ඉගිරේ. ඉතින් මේ අපට ලබා දුන් අබඩු බලන ගැන බොහොම ඉස්සුවන්ත වෙනවා. මේ මේ වෙලාවේ හැටියට මේ කොරෝනා සංගතයේ තියෙන වෙලාවේදී දීපු ආදරයේ උතුම්ම වස්තුවක් වගේම වටිනාකමක් තියෙන වහන්සේලායි. කාරුණික පින්වත්නි, මේ ලෝකයේම මහා අවාසනාවන්ත බොහෝම භයානක වෛරසයක් ව්‍යාප්ත වෙලා මිනිස්යන් ඒකට ගොදුරු වෙමින් පවතින වෙලාවක් මේ වෙලාවේදී මේ පින්වත් පිරිසට මේ ගමේ යම් යම් ආහාරමය ද්‍රව්‍යවල අඩුපාඩු තියෙනවා කියලා සමහර අයට මට අපේ තරුණ පිරිස් දැනුවත් කරා. ඒක මම කල්පනා කරගෙන ඉන්නකොට අපේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පත්තුමා රෝහන් සිල්ව මැතිතුමා මට කතා කරලා ඇහුවා, ස්වාමින් වහන්සේ ආරාමෙට දානමය ද්‍රව්‍ය අඩුපාඩු තියෙනව නේද, අපි බඩු ටිකක් එවන්නම් කියලා. ඒ වෙලාවේ මම කිව්වා අපිට නම් ටික දවසකට අඩුපාඩු නැහැ, සාමාන්‍යයෙන් පවත්ව ගන්න පුළුවන්. අපේ මේ ගමේ පවුල් කීපයක් එම අපහසුතාවයක් තියෙනවා කියලා කිව්වන් පස්සේ තමයි එතුමන්ගේ හිතවත් කීප දෙනෙකුත් සම්බන්ධ කරලා පවුල් 110කට රුපියල් 2500ක විතර ආසන ප්‍රමාණයක ඒ කිව්වාට පස්සෙන්දම අපිට බඩු ටිකක් එව්වා. ඉතින් පින්වත්නි, ඕගොල්ලෝ කල්පනා කරගන්න මෙවැනි රෝගී තත්ත්වයන් අද විතරක් නෙමෙයි, එදා අතීතයේත් මීට අවුරුදු 100ක් විතර ආපස්සට යනකොට ඒත් මෙවැනිම වසංගතයන් ඇවිල්ලා පින්වත්නි කෝටි ගණන් ජනතාව මැරිලා තියෙනවා. කෝටි ගණන් ජනතාව මැරිලා තියෙනවා. එතකොට මේ මෙරි යන සංසාර ගමනක්ම තමයි පින්වත්නි අපිට තියෙන්නේ. ඕගොල්ලෝ මේ අවස්ථාව උත්සාහවන්ත වෙන්න ඕන. මේ ලැබිච්ච මනුස්ස ජීවිතයේ ප්‍රයෝජනයක් ලබා ගන්න පින්වත්නි. අපි මේ ඕගොල්ලොන්ට ආහාර වියදි ආහාර ද්‍රව්‍ය දෙන්නේ අපේ අරමුණක් තියෙනවා. මේ ද්‍රව්‍ය ගෙනහිල්ලා ලබන ශක්තිය උපයෝගී කරගෙන අවම තරමේ පංචශීලයවත් ආරක්ෂා කරන පිරිසක් ගොඩනැගෙයි කියලා. මොකද පින්වත්නි, හොඳට මෙනෙහි කරලා නැවත නැවත මෙනෙහි කරලා බලන්න, මේ මනුස්ස ලෝකේ ආපු නිසා තමයි ඕගොල්ලොන්ට මෙවැනි වසංගතයක් ආපු වෙලාවක් වුණත් සෞඛ්‍ය අංශවලින්, රජයෙන් ආරක්ෂක අංශවලින් ඔබට අවශ්‍ය අඩුපාඩු සපයලා දෙනවා. එහෙම අවශ්‍ය අඩුපාඩු සපයලා දෙනවා. හැබැයි ඔබ සතර අපායකට වැටුනොත් කවුද ඔබට එහෙම උදව් කරන්නේ? දැන් ඔබට යම් අඩුවක් තියෙනවා කියලා දැනුණා නම් දැන් අපි ඔබට දැන් මේ උදව් කරන්න මැදිහත් වෙලා කටයුතු කරනවා. පින්වත්නි, දැන් බලන්නකෝ, ඔබ මේ මනුස්ස ලෝකේ ඇවිල්ලා
හැබැයි මනුස්සකමවත් ආරක්ෂා කරගන්න බැරි වුණොත් පංචශීලයවත් ආරක්ෂා කරගන්න බැරි වුණොත් පින්වන්දි කය බිනි මරණයෙන් මතු සතර අපාය උප්පත්ති ලබන හැබැයි ඒ උප්පත්ති ලැබුවොත් පින්වත්නි කවුද පිහිට වෙන්නේ දැන් ඔබ හිතනවද දැන් මේ වසංගතය සත්ව ලෝකවල තිරිසන් සත්වයන්ටත් හැදෙමින් පවතිනවා දැන් කවුද ඒ තිරිසන් සත්තුන්ට උදව් කරන්නේ කවුද ප්‍රතිකාර කරන්නේ එහෙනම් ආරක්ෂා වෙන්න මේ මනුස්ස ජීවිතය රැකගන්න එතකොට ඇයි මේ මනුස්ස ජීවිතය ආරක්ෂා කරන්නේ පින්වත්නි මේ උපදින අපි සියලු දෙනාම මැරෙනවා ඉතිරි වෙන කෙනෙක් නැහැ කවුරුත් මැරෙනවා එදෙනි මොකටද මේ ඉන්න පොඩි කාලේ ආරක්ෂා කරන්නේ මේ ඉන්න පොඩි කාලේ ආරක්ෂා කරගන්න ඕන පින්වන්දි කුසල් දහම් කරන්න වෙන මොනම දෙයකටවත් නේ කුසල් දහම් කරන්න දැන් ඔබේ ගෙවල් වල ඉඳලා මිය පරලෝ ගිහිපොය සිහි කල්පනා කරන්නකෝ දැන් ඒගොල්ල මොනවද ඉද්දි gedare ඉද්දි කරේ කියලා ඔබ හොඳට සිහි කල්පනා කරන්නකෝ දැන් එතකොට ඔබ ඔබ ඒ අනුව ඔබ හිතන්නකෝ දැන් එයාලා කොහෙද ඉන්නේ කියලා එතකොට දැන් ඔබත් මොනවද කරන්න කියලා බලන්නකෝ එදිනේ ඔබත් මරණයෙන් පස්සේ කොහෙද බලන්නකෝ යන්නේ පින්වත්නි බුද්ධ ශාසනයක් තියෙන වෙලාවේ මේ මනුස්ස ලෝකේ කැවිලා එහෙම අසරණ වෙන්න එපා එහෙම අසරණ වෙන්න එපා දැන් ඔබට පුළුවන් තේරුම් ගන්න ඔබ වචනයෙන් මොනවද කරන්න කියලා බලන්නකෝ කයෙන් මොනවද බලන්න කරන්නේ සිතෙන් මොනවද බලන්න හිතන්නේ එහෙනම් කයෙන් කරනවා නම් වැරදි වැඩ සතර අපාය උප්පත්තියට හේතු වෙනවා වචනයෙන් කියනවා නම් බුරු කේලම් පරුස වචන හිස් වචන කියමින් ඒ දේවල් කරනවා නම් සතර අපායට යන්න හේතු වෙනවා සිතින් වැරදි දේවල් හිතනවා නම් අන් අයට ඉරිසියා කුඩු කේඩු ද්වේෂය වෛරය පලි ගැනීම එකට එකිරීම ඒ දේවල් සිතින් කල්පනා කර කර ඉන්නවා නම් ඒත් මරණය පස්සේ යන්න වෙන්නේ කොහෙද සතර අපාය දැන් ඔබ සාමාන්‍යයෙන් දැන් හිමී දැන් කල්පනා කරලා බලන්නකෝ පින්වත්නි ඕගොල්ලෝ කයින් වැරදි කරන්නේ නැද්ද බලන්නකෝ වචනෙන් වැරදි දේවල් කරන්නේ නැද්ද බලන්නකෝ හිතෙන් වැරදි දේවල් හිතන්නේ නැද්ද බලන්නකෝ ඔබම දැන් මේ දේ කරන්න හිතන්නකෝ එතකොට එහෙමනම් පින්නන්නේ ඒ දේවල් ඔබ කරනව නම් කය වචනේ සිත වැරදි විදියට හසුරුවමින් කටයුතු කරනව නම් මරණින් මතු සතර අපාය උපත එහෙම උපතකට සකස් වුනොත් කවුද ඔබට පිහිට වෙන්නේ බලන්නකෝ පින්න කවුද පිහිට වෙන්නේ දැන් ඔබට මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ නැති කරගන්න බොරු කියන්න පුළුවන් හොරකම් කරන්න පුළුවන් වැරදි කාම සේවනයේ යෙදෙන්න පුළුවන් අනුන්ගේ දේ හොරාට ගන්න පුළුවන් අනුන් හෙලා දකින්න පුළුවන් අනුන්ගේ දුක නැති වෙන විදිහ අනුන්ගේ ගුණයන් නැති වෙන විදිහට කතා කරන්න පුළුවන් මත් වතුර බොන්න පුළුවන් හැබැයි ඒ සේරම කරන්න කරන්න ඒ එකිනෙක කරන්න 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 අහිමි වෙන්නේ මොකද්ද මනුස්සකම දිය වෙනවා දැන් බලන්න ඇත්ත වශයෙන්ම පින්වත්නි ඔබ මේ දවසක් උදා වෙලා දවසක් ගෙවෙන දවසක කල්පනා කරන්ද අද දැන් මේ වෙනකොට දැන් ඔයගොල්ලෝ මනුස්සකම ආරක්ෂා කරනවද මනුස්සකම දිය කරනවද කියලා බලන්න බොරුවක් කේලමක් හිස්වතනයක් කියනකොටම මනුස්සකම දිය වෙනවා හොරකමක් වැරදි වැඩක් ප්‍රාණඝාතයක් කරනකොටම මනුස්සකම දිය වෙනවා දැන් එතකොට ඔබම ඔබ බැලුවොත් හිතලා මොනවද බලන්න තරම් ඒ නිසා එහෙම හිතලා
පින්වත්නි කල්පනා කරන්න මේ ලැබුණු මනුස්ස ජීවිතය තුළ උපරිම ප්‍රයෝජනයක් ගන්න උපරිම ප්‍රයෝජනයක් ගන්න උත්සාහ කරන්න මොකද එහෙම ප්‍රයෝජනයක් ගන්න ඕගොල්ලොන්ට බැරි වුණොත් පින්වත්නි අවාසනාවන්ත මරණයක් සිද්ධ වෙයි මරණය එහා පැත්තත් අවාසනාවන්ත වෙයි දැන් මේ මේ මරණය වළක්වන්න ඕගොල්ලෝ දැන් හිතන් දෙපා දැන් මේ රෝගී තත්ත්වයෙන් මෙතනින් මෙහෙම වෙයි කියලා නෑ මේක එනවමයි තව දැන් මේ මේ දැන් විනාශ වෙන කාලය ඇවිල්ලා තියෙන්නේ දැන් තව දිගට දැන් එනවා මේක එක දිගට එනවා තව පස්සට යන්න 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 තව විවිධ විවිධ දේවල් එනවා එතන මේ විතරක් නෙමෙයි මේ යන විදියට ගියාට පස්සේ බලන්න ඉදිරියේදී ආහාර උද්ද ආහාර හැංගයක් එයි කන්න බොන්න දෙයක් නැති වෙයි ඒ නිසා ඔයගොල්ලෝ ගෙවල් වලත් මොවේ මල් පෝච්චි වලත් මොනවා හරි හිටව ගන්න ආහාරයකට ගන්න පුළුවන් දෙයක් ඇයි ඇයි මේ එහෙම වෙන එක පිට පිට මේ විනාශ වෙන යෝ මේ ඉන්නේ ඇයි දැන් බලන්නකො හතුරේ තවත් හතුරෙකුට පහර දෙන්න වගේ මේ වෛරසය වෙනස් වෙමින් ඇවිල්ලා බලන්නකො දැන් පහර දෙන හැටි අපි දැන් බේතක් හදා ගන්නකොට ඒ බේතට ආන්සර් නොවන ඊළඟට වෙනස් වෙනවා ආයි ඒකට වෙනස් වෙනවා ඊළඟට වෙනවා එහෙම වෙනවා ඇයි මෙන්නද ආජෝතුනාද දේශනා කරනවා මිනිස්සු අසත්පුරුෂ වෙන්න වෙන්න මිනිසුන්ගේ ආවුස අඩු වෙනවා මිනිස්සු අසත්පුරුෂ වෙන්න වෙන්න මිනිස්සුන් අසත්පුරුෂ වෙන්න වෙන්න පින්නන්නේ මොකද්ද මේ විවිධ විවිධ රෝගී තත්ත්වයන් දේවල් එක එක දේවල් ඇති වෙනවා එහෙනම් මේ ආවුස අඩු වෙන්නත් මේ වගේ දේවල් වෙන්නත් ප්‍රධාන හේතුව අසත්පුරුෂ වීම දැන් බලන්න දැන් මේ ඉන්න අය ගොඩ දෙනෙකුට හිතෙන්නේ දැන් ආරාම දැන් මං කිව්වොත් ඔබට පසලොත්සක පොවට සිංගන්න යත උත්සන්න කිව්වොත් දැන් මෙතනින් අඩුම තරමේ 20ක්වත් ඉදීද නෑ එතකොට මොකද தත්තේ දැන් බලන්න බුද්ධ ශාසනයක් තියෙන වෙලාවේ මනුස්ස ලෝකයාව හැබැයි පසලොස්සක පොවට සිද්ධන්නවත් හිතෙන්නේ නැහැ. බණපදයක් අහන්නවත් හිතෙන්නේ නැහැ. ඔබට හිතෙන්නේ මොකද්ද? අනුන් ගැන බොරු කියන්න. අනුන්ගේ ඇදකුද හොයන්න. අනුන්ගේ තියෙන ගුණධර්ම තියෙන නම් ඒක නැති කරන්න. එහෙම නැත්තම් මොකක්වත් බැරි නම් මේ මොකක් කර දේශ දැන් බුදුහාඳුරෝ දේශනා කරලා තියෙන දේශපාලනේ කතා කරන්නවත් එපා මහණෙනි. එහෙම නැත්තම් පින්නම් මේ පිල් බෙදිලා මේ තුච්ච දේශපාලනය ගැන කතා කරා. ඕව අපිට අදාළයම නෙවෙයි පිනනේ. මොකද අපිට කරලා තියෙන කට්ටිය. තමන් තමන් ආරක්ෂා වෙන්න. වෙන කිසිම දෙයක් කරන්න යන්න එපා. ඔබට තියෙන මහා ශ්‍රේෂ්ඨ දේ තමයි ගමේ පන්සල ආරක්ෂා කරන්න. ස්වාමින් වහන්සේලා ආරක්ෂා කරන්න. පසලොස්සක පොවට පෙරවස් සමාදම් වෙන්න. එහෙම සමාදම් වෙලා පංචශීල ආරක්ෂා කරගෙන කටයුතු කරන්න ඊට එහා බුද්ධියක් තියෙන කෙනෙක් කල්යාණ මිත්‍රයෙක් වෙන්න ගිහිලා මොකද්ද මේ සංසාර තුරෙන් අත මිදෙන ධර්මයේ මොකද්ද කියලා අහගන්න. ඇයි කියන්නේ මෙන්න අපි ආයිත් මෙහෙ ආවොත් මනුස්ස ලෝකේ ආයිත් මේ දේවල් මුණ දෙන්න වෙනවමයි. බලන්න කොච්චර දැන් බලන්න ඔබට පුළුවන්ද කියලා දැන් ඔබේ දරුවේ කන්න බොන්නේ නැතුව අඬනකොට කොච්චර දුකක් හිතනවද කොච්චර හිතනවද එතකොට එයාලට තව ගෙදරකට ගිහිල්ලා හරි ඉල්ල කන්න ටිකක් දෙන්න පුළුවන් වෙන්නේ මෙහෙ ආපු නිසා නෙවෙයි නැත්නම් කාට කියන්නද ඒ නිසා පින්වත්නි මම ඔබට නැවත කියන්නේ ලැබිච්ච මනුස්ස ජීවිතයේ ආරක්ෂා කරගෙන බොහෝම යහපත් විදිහට පංචශීලිය ආරක්ෂා කරගෙන පසලොස්සක පොයට පෙරවස් සමාදම් වෙලා පුළුවන් පුළුවන් විදිහට හරි ගුණධර්ම දියුණු කරනවා ශක්තිමත් මානසිකත්වයක් හදාගන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා සාදු Thank you.
ගෙන් අපි ජීවත් වෙන උද්ගලෙ. ඉතින් මේ අපට ලබා දුන් අභිමාන ගැන බොහොම ඉස්සුවන්ත වෙනවා. මේ වෙලාවේ හැටියට මේ කොරෝනා සංගතයේ තියෙන වෙලාවේදී දීපු ආධාරයේ උතුම්ම වස්තුවක් වගේම වටිනාකමක් තියෙන වහන්සේලායි. මට කියන්න නිම කරලා කියන්න බැරි තරම් හරිම ශ්‍රද්ධාවක් තියෙන වහන්සේලා කරපු උදව්වට කුසගින්න මකා ගැනීම දීපු උදව්ව ඒකාන්තයෙන් වහන්සේලාට පිනෙන් පිනම උතුම් පිනක්ම වේවායි කියලා මම පරදිනවා. ගොඩාක් පින් සිද්ධ වේවා.